වැඩක් කරන්න යන්නේ. විටමින් නෙමෙයි යන්නේ, පිකටින් පිකටින්. මොකද්ද යන්න එපා. පොලිසියෙන් ඇවිල්ලා ඔළුව පලයි. පොලිසියෙන් ඇවිල්ලා ඔළුව පලන්න මට ඔළුවක් තියෙන්න බෑ බබා. ඔළුවක් තියෙනවා නම් මං ඔයත් එක්ක යාළු වෙයිද? මාර වැඩේනේ බබා. මේ උපවාසයක් පටන් අරගෙන මට කන්නත් නෑ. බඩ ගොර ගොර ගානවා. බඩගිනි ඉන්න බෑ. මොනා කියන්නේ? මං කනකන් ඔයත් කන්නේ. මේ පව්කාරයට එච්චර ආදරයක්. උම්මා උම්මා උම්මා. හරි හරි චූටි අම්මා, මං ඔයාට වැඩේ කරලා දෙන්නම්. මොකද්ද බං අයියා, හැම නිතරම නිදිමනේ බං උඹ. හරි හරි බං, ආයේ වැඩේ කරලා දාන්න. නෑ නෑ බබා, ඔයාට නෙමෙයි, මේ අපේ අයියා. කොතන ගියත් නිදිනේ යන්නේ. මම නිදා ගන්නවද? දවස් 7ක් ඇහැරිලා හිටපු මනුස්සයෙක් මම. නෑ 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 නෑ, එක දිගට නෙමෙයි, දවල්ට විතරයි. රෑට නිදා ගන්නවා 6 වෙද්දි. ඔව් ඔව්. ලොකු අයියේ, අපි ඇයි මේ උද්ඝෝෂණයක් කරන්නේ? උඹට මල්ලි දැන් ඊයේ කියපු එක අද අමතකයිනේ බං. දැන් ඔබ මෙහෙම හිතපන්කෝ, අපේ ගමට වතුර ටික එන්නේ නැතුව මේ කුඹුරු ටික මැරිලා ගියොත් කවුද ඒකට වග කියන්න ඕනේ? කුඹුරු ටික. ආ මේ නෑ, වතුර වතුර. මේ ඒක නෙමෙයි. ඇයි දැන් අපි මේ උද්ඝෝෂණයක් කරන්නේ? අම්මේ. නීතිගරුකව සාමකාමීව විනයක් ඇතුව පාර යන්න ඕන පුතා. Yes son. කොහොමද ලොකු අපේ වැඩ කටයුතු අපේ ක්‍රියාන්විතය කොහොමද සාර්ථකද? පීටර් අංකල්ලත් මේ වගේ තැන් වලට එන්නේ අවසාන වෙලාවෙනේ. සන් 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 ඉල්ලීම් දිනාගෙන යන මේ ගමනේ නීතිමය රාමුවක් ඇතුලේ තමා ඒ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. What do you thinking about? ආ? ඒ නිසා සාමකාමීව තමා වෙන්න ඕනේ. සාමකාමීව සුම්මා ඉල්ල රත්තම් ලේ තමා ඕනේ, මැරෙන්න ඕනේ. ප්‍රචණ්ඩත්වයේ නේ දරුවා. ඊ ලොකු සන්. මම මේ කතා කරේ මගේ තියෙන මේ දැනුම පරාසයත් එක්ක ඔයාලා දැනගන්න ඕනේ මගින් වැට ගන්නට නේ. ඒ එතකොට තමයි ඒක නැගලා ඉන්නේ. What do you think about? තාලෙට අඩිය තියලා කට කොනින් හපලා වදින්න. ලොකු අය කවුද නුඹ? ඒ කවුද උඹ? දැන් ලොකු පුතා මේකට ඔයාලා ලයිසන් ගත්තද? ඔන්න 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 කියනකොට පොලිසිය එනවා. ආ සන් සන් කවුරු කලබල වෙන්න එපා, කවුරු කලබල වෙන්න එපා. නීතිමය රාමුවකට අනුව මේ දේවල් සිද්ධ වෙද්දි ඉඳලා හිටලා පොලිසියෙන් කඩාපාත් වෙනවා තමයි. ඒ නිසා සාමකාමීව තමයි වෙන්නට ඕන. දැනුම දන්න, දැනුම හදාරපු පුද්ගලයෙක් හැටියට මට පුළුවන් පොලිසිය හැන්ඩල් කරන්න. I can handle it. What do you say about? ආ ආ side it, side it, side it. සර්ලා එනවා. කතා කරන්න බෑ, side it. ඒයි තම්බි. Side it. සන්.